හරි guys ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා තවත් XM වීඩියෝ එකක් එක්ක. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මේ XM කියන platform එකේ කලින් register වෙන්න තිබ්බ විදිහට නෙමේ අලුතෙන් register වෙන්න තියෙන්නේ. ඉතින් ඒක නිසාම මම වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ තියෙන විදිහට පල්ලා description එකේ තියෙන link එකෙන් register වෙලා ඒ වැඩ ටික කරගෙන යන්න. හරි. ඉතින් මුලින්ම කියන්න ඕන මේක හදනවා නම් අවුරුදු 18ට වැඩි කෙනෙක්ගේ ID එකක ඉන්ෆෝමේෂන් තමයි ඔයාලා දෙන්න ඕන. ඉතින් ඒක මුලින්ම කියන්න ඕන. ඊළඟට මේ වීඩියෝ එක ඔයාලා ඉස්සෙල්ලා මුලින්ම බලන්න. බලලා මේ තියෙන ඒවා මම දාන ඒවා නෝට් කරගන්න පොතක වගේ නෝට් කරගන්න. මොකද මේ forex trading කියන එක ආවට ගියාට කරන්න බෑ. හරිද? මේක පිළිවෙලකට කරගෙන යන්න ඕනේ. ඉතින් මේකේ වීඩියෝ එක බලලා මුලින්ම වීඩියෝ එක ඉවර වෙනකම්ම කිසිම කැලලක් ස්කිප් නොකර බලන්න. ඉතින් බලලා ඊළඟට ඔයාලා මේකේ තියෙන අවශ්‍ය දේවල් නෝට් කරගෙන ඊළඟට ඔයාලා account එක හදන්න. නැත්නම් ඔයාලට මේක account එක එක දිගට හදාගෙන යන්න බැරි වෙනවා. එක එක error එන්න පුළුවන්. ඒක නිසා වීඩියෝ එක බල හදන්න යන්න එපා. කිසිම වෙලාවක වීඩියෝ එක මුලින්ම බලලා ඒක නෝට් කරගෙන ඊළඟට ඔයාලා account එක හදන්න. ඉතින් මම ඔයාලට දීලා ඇති description එකේ හෝ link එකක් දීලා ඇති. ඉතින් ඒ link එකෙන් register වෙන කට්ටියට විතරයි $30 හම්බෙන්නේ නිසා මේ මාසේ එයාලට ඩොලර් 5ක් එයාලව ඩිපොසිට් කරොත් ඔයාලට account එකට $10ක් වැටෙනවා. ඒ වගේ double bonus එකක් තියෙනවා. ඉතින් ඒකත් ගොඩාක්ම විශේෂයි. ඉතින් ඒක මගේ link එකෙන් register වෙන අයට විතරයි ඒක තියෙන්නේ. ඉතින් හරි. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාලා මුලින්ම මේ වගේ link එකෙන් ආවට පස්සේ මෙතන තියෙනවා continue on the XM app continue on the web කියලා. ඉතින් ඔයාලා දෙන්න ඕනේ මේ continue on the web කියන එක. ඉතින් මෙන්න මෙතන තියෙනවා continue on the web කියලා. මේක තමයි අනිවාර්යයෙන්ම දෙන්න ඕන. ඉතින් ඔයාලා මේ app එක register වෙන්න කලින් XM app එක තියෙනවා නම් ඒක අයින් කරගන්න. ඉතින් මෙන්න මෙතන තියෙන එක ක්ලික් කරන්න. ඉතින් XM app එක තියෙනවා නම් ඔයාලා register වෙන්න කලින් XM app එක අයින් කරගන්න. ඒ කියන්නේ install කරලා දාන්න register වෙන්න කලින්. ඉතින් ඊළඟට මෙතන continue on the web කියන එක දෙන්න. ඉතින් ඔයාලා ඒක දුන්නට පස්සේ මේ විදිහට තමයි $30 හම්බෙන්නේ. ඒක නිසා මේ ටික හරියටම දාන්න. ඊළඟට ඔයාලගෙන් අහනවා මෙතන country of resident කියන එක. ඉතින් ඒක ඔයාලා දෙන්න ඕන ශ්‍රී ලංකා කියන එක. ඉතින් ඔයාලා මෙතන country of resident කියලා තියෙන එකට ශ්‍රී ලංකා කියන එක දෙන්න. ඉතින් අනිවාර්යයෙන්ම දෙන්න ඕන ශ්‍රී ලංකා කියලාම කව හරියටම දෙන්න. මොකද ඔයාලා ශ්‍රී ලංකන් සිටිසන් එකක් නේ තියෙන රෙසිඩන්ට් එක තියෙන ශ්‍රී ලංකාවේ නිසා. ඊළඟට මෙයාලා ඔතනට ඔයාලගේ වැඩ කරන ඊමේල් එකක් දෙන්න. ඒ කියන්නේ වැඩ කරන ඊමේල් එකක් දෙන්න. මෙන්න මෙතෙන්ට. ඊළඟට ඔයාලා පාස්වර්ඩ් එකක් දෙන්න ඕන. පාස්වර්ඩ් එක දාන්න විදිය මම ඔයාලට කියලා දෙන්නම්. හරි අපි මුලින්ම උඩ ටික පුරවගමු. මම උඩ ටික පුරවගෙන වීඩියෝ එක අපව පටන් ගන්නවා. ඉතින් මම මෙතන පාස්වර්ඩ් එක ගන්න තමයි දැන් යන්නේ. ඒක පාස්වර්ඩ් එක ගන්න ඉස්සෙල්ලා මෙතන තියෙනවා බලා ගන්න ටිකක්. ඒ ටික බලා ගන්නු. ඉතින් මුලින්ම ඔයා දෙන්න ඕන කැපිටල් ලකුණක්. ඉතින් මම මේ විදිහට මේක පේන්න මම දාන්නම් ඔයාලට. ඉතින් ඔයාලා දෙන පාස්වර්ඩ් එක හොඳට මතක තියාගන්න ඕන ඔයාලා. ඊළඟට මෙතන කැපිටල් ලකුණක් එක සිම්පල් ලකුණු ටිකක් ඔයාලා මතක තියෙන එකක් ගහන්න. ඊළඟට ඔයා ගහන්න ඕන ඔයාගේ බෝඩ් එකේ මේ තියෙනවානේ ඇට් ලකුණ, හැෂ්ටැග් එක, ඩොලර් මාක් එක. අන්න ඒ වගේ එකක් ගහන්න ඕන. ඊළඟට ඔයා ගහන්න ඕන නම්බර් එකක්. මෙන්න මේ විදිහට තමයි ඔයාලා පාස්වර්ඩ් එකක් හදාගන්න ඕන. ඉතින් මේ පාස්වර්ඩ් එක කොහේ හරි කොලයක ලියලා තියාගන්න. මේක තමයි ඔයාලගේ ඉදිරියට account එකේදී තියෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලා මෙතන ටික් එක දාලා register කියන එක දෙන්න. හරි ඊළඟට ඔයාලට මෙහෙම එකක් එනවා. ඔයාගේ Gmail එකට මේල් එකක් ගිහිල්ලා තියෙනවා කියලා. හරි දැන් අපි මේල් එකට ගිහිල්ලා චෙක් කරමු එහෙම එකක් ඇවිල්ලා තියෙනවද කියලා. හරි. ඉතින් මම බලුවා මගේ XM එක රීෆ්‍රෙෂ් කර ටිකක් බලන්න ඔයාලා. ඒ කියන්නේ රීෆ්‍රෙෂ් කරනවා කියන්නේ ඔයාලා මෙතන ඉඳලා මෙහෙම පල්ලෙහාට අදින්න. ඒ කියන්නේ මේක උඩ ඉඳලා පල්ලෙහාට අදින්න. මේ විදිහට අදින්න. දැන් මේ ඊතල දාන්න එපා. මෙහෙම අදින්න. මේ උඩ ඉඳලා පල්ලෙහාට මෙහෙම අදින්න. එතකොට රීෆ්‍රෙෂ් වෙනවා. ඔන්න ඔය විදිහට. ඉතින් රීෆ්‍රෙෂ් වුණාට පස්සේ උඩින්ම තියෙනවා මෙන්න මේ වගේ hello for XM කියලා මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඉතින් ඔයාලා කරන්න ඕන මෙන්න මේ ක්ලික් කරලා ඇතුළට යන්න. ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට.
ඉතින් මෙතන ඔයාලා verify email කියලා තියෙන එකක් මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මේ ක්ලික් කරාට පස්සේ ඔයාලව XM එකට ආපහු වෙබ් එකට ගිහිල්ලා your email address is verified කියලා ටික වෙලාවක් ඉන්න බලාගෙන. හරි. දැන් ඔයාලගේ ඊමේල් එක වෙරිෆයි වෙලා තියෙන්නේ. දැන් ඊළඟට ඔයාලා අතැනට ගහපු ඊමේල් එක තියෙනවනේ. ඒ කියන්නේ දැන් මම ගහපු ඊමේල් එක මම ගහන්නම් මෙතනින්. මම ගහුවේ ඔන්න ඒ විදිහට Gmail එක. .com ඊළඟට මම මෙතනට අර මම ගහපු පාස්වර්ඩ් එක ගහනවා. හරි. ඊළඟට මෙතන login කියන එක දෙන්න. ඉතින් login කියන එක දුන්නාට පස්සේ හරි. මෙන්න මේ විදිහට page එකට තමයි ඔයාලව open වෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලා මේකේ චුට්ටක් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා ඔයාගේ start trading with $30 bonus එකත් එක්ක trading start කරන්න කියලා open a real account කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ open a real account කියලා තියෙන එක ඔයාලා click කරන්න. හරි. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ page එකකට ඔයාලා වෙනවා. හරිද? චුට්ටක් load වෙනවා. ඉතින් ඕක ඔන්න ඔය විදිහට එනවා. ඊළඟට ඔයාලා මෙතන හරි. දැන් මම ඔයාලට කිව්වනේ අවුරුදු 18ට වැඩි කෙනෙක්ගේ ID එක තමයි විස්තර දාන්න ඕන කියලා. ඉතින් ඔයා මෙතනට දාන්න ඕන අවුරුදු 18ට වැඩි කෙනෙක්ගේ ID එකක තියෙන first name එක. ඉතින් මම මේකට නිකන් මම හිතන නමක් දාගන්නවා. ඊළඟට එයාගේ නම් 3ක් තියෙනවා නම් එයාගේ මැද නේම් එක තමයි මෙතනට දාන්න ඕන. නම් 2ක් තියෙනවා නම් මේ මිඩල් නේම් කියන එක ස්කිප් කරන්න. එතකොට නාමේ තියෙන්නේ මෙන්න මේ විදිහට නම් දැන් නාමේ එයාගේ නම බොරළුගොඩ රුසිත් කුමාර කියලා කියමු. එතකොට මෙතනට ගහන්න ඕන බොරළුගොඩ මෙතනට රුසිත් මෙතනට කුමාර. ඒ විදිහට ඔයාලගේ ID එකේ තියෙන නම හරියට දාගන්න. ඊළඟට මෙතන date of birthday කියලා තියෙනවා. ඉතින් ඒකට date of birthday එකට ඔයාලගේ ID එකේ කෙනාගේ උපන්දිනේ දාන්න. ඊළඟට මෙතන address එක තියෙනවා. ඉතින් address එක ඔයා දාන්න ඕන. දැන් ඔයාගේ ගම මෙහෙම කියමු අපි බිඳුණු වැව බණ්ඩාර වෙල. හරි. ඉතින් ওই විදිහට නම් තියෙන්නේ. ඔයාලෝක කළා මෙන්න මේ enter බිඳුණු ශ්‍රී ලංකා කියලා දාන්න. ඊළඟට city town කියන එකට බණ්ඩාර වෙල කියන එක ඔටෝම එනවා. street number කියන එකට ඔයා දාන්න ඕන උඩ දාපු එකමයි බණ්ඩාර වෙල කියලාම දාන්න. postal code එකට ඔයා දාන්න ඕන බණ්ඩාර වෙල postal code එක. ඉතින් ඒක ඔයා දානකොට ඔයාලට පුළුවන් මෙතන postal code කියන එක හොයාගන්න Google එකේ ඔයා search කරන්න බණ්ඩාර වෙල postal code කියලා. එතකොට එනවා අකුරු 5කින් සමන්විත code එකක්. ඉතින් ඒ code එක ඔයා දී ගන්න මේ විදියට. ඊළඟට ඔයාගේ phone number එකක් ඉල්ලනවා. ඉතින් ඔයා මෙතනට ඔයාගේ වැඩ කරන phone number එකක් දෙන්න. ඉතින් ඔයා ඒ ටික පිරෙව්වට පස්සේ තමයි මෙතන add financial details කියලා එක එන්නේ. ඉතින් ඔයා ඒක දුන්නාට පස්සේ මේ විදිහට තියෙනවා investment profile කියලා. ඉතින් ඔයා මෙතන දෙන්න ඕන no කියන එක. ඊට පස්සේ මෙතන මේ දෙකට මේකට ටික් එකක් දාලා ඔයා continue කියන එක දෙන්න. ඉතින් ඊළඟට ඔයා යනවා step 3 එකට. ඉතින් step 3 එකේ තියෙන්නේ ඔයාගේ account එකේ setup කරගන්න. ඉතින් උඩින්ම දාගන්න MT5 කියන තියෙන එක. ඊළඟට මෙතනට standard කියලා තියෙන එක ඔය දැන් වැටලා තියෙනවා ඔයාලට පේනවා ඇති මේ විදිහට standard කියලා තියෙන එක. හරි. ඊළඟට ඔයාලා දාගන්න ඕන මෙතන පල්ලෙහාට එන්න. හරි. ඊළඟට මෙතන leverage කියලා එකක් තියෙනවා base currency account bonus කියලා. ඔයා මේ leverage කියන එකට දෙන්න ඕන leverage කියන එකට දෙන්න ඕන 1.888 කියන එක. ඊළඟට base currency කියන එකට USD දෙන්න. account bonus කියන එකට yes I wish to receive the bonus කියන එක දෙන්න. දීලා මෙතන ටික් එක දැම්මට පස්සේ ඔයාව continue කියන එක එනවා. හරි. ඊළඟට ඔයා අර මුලදී දුන්න password එකම ආපහු ඉල්ලනවා. ඔයා ඒකම දෙන්න. ඒකම දීලා complete කියන එක දෙන්න. ඉතින් මේ password Gmail කොලයක ලියලා තියාගන්න.
මේක ඉස්සරහට වැදගත් වෙන නිසා. හරි ඊළඟට ඔයා මෙතනින් පොඩ්ඩක් යටට ආවට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ Meta Traders login ID එක. ඊළඟට platform type එක. ඊට පස්සේ Meta Traders server එක. මේ තුන ඔයා මෙන්න මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තියාගෙන ඉන්න. මේක ඉදිරියේදී අවශ්‍ය වෙනවා නැත්නම් ඔයා ඉස්සරහදී ට්‍රේඩ් කරනකොට හරි අපේ සිග්නල් ෆ්‍රී සිග්නල් channel එකත් එක්ක එකතු වෙනකොට හරි ඔයාලට මේක ඕන වෙනවා. ඉතින් අපේ ෆ්‍රී සිග්නල් channel එකක් තමයි තියෙන්නේ. මේ ඔයාලා රෙජිස්ටර් වෙලා පල්ලෙහා තියෙන WhatsApp number එකට message එකක් දැම්මොත් ඔයාගේ මෙන්න මේ ID එක. මෙන්න මෙතන තියෙන්නේ. මෙන්න මේක ඔයාලට ජීවිත කාලෙම ෆ්‍රී සිග්නල් ලැබෙනවා. ඔයාලට ට්‍රේඩ් කරගෙන යන්න. ඉතින් ෆ්‍රී සිග්නල් ගන්න කීයක්වත් අය කිරීමක් වෙන්නේ නැහැ. ඉතින් හරි. අපි දැන් account එක හදලා ඉවරයි. ඊළඟට තියෙන්නේ මෙතන පොඩ්ඩක් පල්ලෙහාට ආවම තියෙනවා verify account කියලා. ඔයා මේ verify account කියන එකට ගිහිල්ලා ඔයාගේ ID document ටික upload කරන්න තියෙන්නේ. හරි මම කියලා දෙන්නම්. ඉතින් ඊට ඉස්සෙල්ලා ඔයාට එනවා additional information CRS කියලා. ඉතින් ඔයා මේකට දෙන්න ඕන no කියන එක දීලා මෙතන submit කියන එක දෙන්න. හරි ඊළඟට මෙන්න මේ වගේ page එකකට තමයි ඔයා එන්නේ. මෙන්න මේ වගේ එකට. ඉතින් ඔයා මෙතන පොඩ්ඩක් පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ මේ වගේ තියෙනවා. හරි ඔයා මෙතන step 1 කියන එකට ඔයා දෙන්න ඕන මෙන්න මේකට proof of identity. ඔයාට මම කියවනේ අතන දාන්න ID එක 18ට වැඩි කෙනෙක්ගේ විස්තර කියලා. අන්නේ 18ට වැඩි කෙනාගේ ID එකේ ඉස්සරහා පැත්ත කොන් හතර පේන්න ID එක පැහැදිලිව. ඒ කියන්නේ දිලිසෙන්නේ නැතුව ID එක ගොඩාක් හොඳට පැහැදිලිව. ඒ කියන්නේ ෆොටෝ එකකින් බලා ගන්න පුළුවන් වෙන්න ෆොටෝ එකක් ගහලා මෙන්න මේ browse කියන තැනින් ගිහිල්ලා මෙන්න මෙතන browse කියලා තියෙන්නේ. මෙන්න මෙතනින් කැමරා එකෙන් හරි ඔයාලගේ ෆයිල් වල තියෙනවා නම්, ඒ කියන්නේ වෙන ෆෝන් එකෙන් ගහලා ගත්තා නම් හරි, ඔයාගේ ඉස්සෙල්ලා ගහපු ෆොටෝ එකක් තියෙනවා නම් හරි, ඔයාලට පුළුවන් මෙතන ෆයිල් වලින් ගන්න නැත්නම් කැමරා වලින් දැන් ගහලා ෆොටෝ එක ගන්න පුළුවන්. මෙන්න මේකෙන් තමයි ඒක ගන්නෙ. ඉතින් ඔයාලා වැරදි එකක්, ඒ කියන්නේ වැරදිලා වෙන එකක් අප්ලෝඩ් වුණොත් ඔයාලට පුළුවන් මෙතන ක්ලියර් කියලා තියෙන තැනින් ඒ ෆොටෝ එක අයින් කරලා ආපහු අලුතෙන් එකක් ඇඩ් කරගන්න. ඉතින් මෙතන choice file කියලා තියෙන මේ browse කියන එකෙන් තමයි ෆොටෝ එක ඇඩ් කරගන්නේ. පළවෙනි එකට දාන්න ඕන ඔයාලගේ ID එකේ ඉස්සරහා පැත්ත. ඉතින් මෙතන දෙවෙනි එකට දාන්න ඕන ඔයාලගේ ID එකේ පිටිපස්ස address එක තියෙන පැත්ත තියෙන්නේ. අන්න ඒක. ඒතකොට සිංහල ID එක නම් ඔයාට ඉස්සරහා පැත්ත දාන්න පුළුවන් මේකට. එතකොට proof of resident කියන තැනට පිටිපස්ස කැලේ දාන්න පුළුවන්. ඉතින් ඔයාලා සිංහල ID එකක් use කරනවා නම් ගොඩක්ම පැහැදිලි එකක් use කරන්න. මොකද නැත්තම් මේකේ verify වෙන්නේ නැහැ. ඉතින් ගොඩක්ම පැහැදිලි. ඒ කියන්නේ අකුරු බොඳ විච්චයක් නම් use කරන්න එපා. එහෙම වුණොත් driving license එකක් හරි එහෙම දෙයක් use කරන්න. ඉතින් ඔයාලා අර විදිහට සිංහල ID එකක් use කරනවා නම් ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් English ID තියෙන කට්ටියට නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක පොඩක් පැහැදිලි. නැත්තම් ඔයාලට පුළුවන් driving license එක use කරන්න. ඉතින් මෙතන පළවෙනි එකට driving license එක ඉස්සරහා පැත්ත දාලා දෙවෙනි එකට ඔයාලගේ බැංකු පොතක් හරි, electricity bill එකක් හරි, ඒතකොට gas bill එකක් හරි මොකක් හරි ඔයාලගේ bill එකක් දාන්න. ඒ කියන්නේ රජයේ අනුමත bill එකක් දාන්න. ඒතර පළවෙනි තැනට ආයිගේ driving license එක දානවා නම් ඒක දාන්න ඕන. හරි. ඒ විදිහට තමයි ඔයාලගේ account එක verification එක කරන්නේ. ඉතින් අපි යමු මේකේ තව චුට්ටක් දේවල් තියෙනවා. ඒ ටිකත් බලන්න. හරි. මම දැන් මේ home කියන එකට ගියේ. ඉතින් home කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා මෙතන additional information request කියලා additional information කියලා. ඔයා මේකත් යන්න. හරි. ඔයාලා මේකට ආවට පස්සේ මෙතන තියෙනවා you are the US citizen for tax purpose කියලා. එතන දෙන්න ඕන ඔයා no කියන එක. ඔයා no කියන එක දීලා submit කරන්න. හරි. ඔයාලා submit කරාට පස්සේ මේ විදිහට තියෙනවා. මෙතන තියෙනවා ඔයාගේ account bonus එක. ඉතින් ඔයා account bonus එක ගන්න ඉස්සෙල්ලා ID verification එක කරගන්න ඕනේ. ඉතින් ඔයා verification එක කරාද හරියට කියලා බලන්න පුළුවන්. මෙතන menu කියන එක click කරාම මෙතන ඔයාගේ verification කියලා තියෙනවා නම් ඔයාලට $30 ගන්න පුළුවන්. මම $30 ගන්න විදියත් කියන්නම්. ඔයාලා මෙතන හරි $30 ගනිද්දී ඔයාලා මෙතන ඔයාලට පෙන්නාවි claim your bonus කියලා. මම මේ ටික පෙන්නනවා. ඔහොමයි.
හරි. ඉතින් ඔයාලට මෙතන ට්‍රේඩින් බෝනස් කියන තැනට නම්බර් එක දුන්නම මෙන්න විදිහට එන්ටර් කෝඩ් කියලා කෝඩ් එකක් ඉල්ලාවි. ඉතින් ඔයා කෝල් එක එනකොට ඒ කෝල් එකේ අංක 5ක කෝඩ් එකක් කිව්වොත් මෙතනට අංක 5ක කෝඩ් එක දාන්න. නැත්තම් එයා අටෝ බන්න අට හරි එයා කියන ඉලක්කමක් ඔබන්න කියලා පොඩි කාලයක් දෙනවා. ඉතින් මේ කාලය ඇතුළත රක් ගාලා ඔයාලා ඒ ඉලක්කම ඔබලා වෙරිෆිකේෂන් එක දෙන්න ඕන. ඉතින් එයා කෝල් එකෙන් දෙගෙන තමයි කරන්න ඕන. ඉතින් ඔයා සාර්ථකව ඩොලර් 30 ගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේක් ඒවි. හරි. මෙන්න මේ වගේ එකක් තමයි ඔයාට එන්නේ. ඔයා සාර්ථකව ඩොලර් 30 ලබා ගත්තට පස්සේ ඉතින් එතනදී මෙන්න මෙතනට ගොඩක් කටියට දෙන ප්‍රශ්නය මෙන්න මෙතනට ඩොලර් 30 ඇඩ් වෙලා නැහැ කියලා. ඔව් මෙතනට ඇඩ් වෙලා නැහැ. ඩොලර් 30 ඇඩ් වෙන්නේ වෙනම තැනකට. ඒ කියන්නේ මේකේ ක්‍රෙඩිට් කියන එකට තමයි ඔයාගේ ඩොලර් 30 ඇඩ් වෙන්නේ account balance කියන එකට නෙමෙයි. ඔයාලට ඩොලර් 30 ට්‍රේඩ් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ වගේ එකක් ආවනම් ඔයා සාර්ථකව ඩොලර් 30 ලබාගෙන තියෙන්නේ. ඉතින් හරි. ගොඩක් කට්ටිය ඉල්ලපු නිසා තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේකේ මේ ඩොලර් 30 ලබා ගන්න නම් ඔයා අනිවාර්යෙන් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් හෝ මම ඔයාලට ලබා දුන්නා නම් ඒ ලින්ක් එකෙන් තමයි ඔයාලා රෙජිස්ටර් වෙන්න ඕන. මොකද වෙන ලින්ක් වලින් රෙජිස්ටර් වුණොත් මේ ඩොලර් 30 ලබා ගන්න බැරි වෙනවා. ඒ වගේම අපේ ෆ්‍රී forex signal group එකට ඇඩ් වෙන්නත් බැරි වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට account එක හදලා පල්ලෙහා තියෙන WhatsApp number එකට මට මැසේජ් එකක් දැම්මොත් ඔයාගේ XM ID එක ඔයාව මම ඊළඟ වෙලාවෙම ඔයාව මම forex signal group එකට ඇඩ් කරනවා. ඉතින් ඒකෙන් ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. අපි කිසිදු අයිතිකිරීමක් කරන්නේ නැහැ ජීවිත කාලෙටම ඔයාලට නොමිලේ. ඉතින් හරි. එහෙනම් ඔයාලා හැමෝම සුබ දවසක් කියලා කියනවා. ඉතින් හරියට ට්‍රේඩ් කරගෙන යන්න ස්ටොප් ලොස් භාවිතා කරලා හරියට ට්‍රේඩ් කරගෙන යන්න. ඉතින් හරි. එහෙනම් ඔයාලා හැමෝටම ජය. I'm dreaming in dreams bigger than me.